වීඩියෝ එක පටන් ගන්න කලින් මට විනාඩි කමාරක් දෙන්න පොඩි විස්තර ටිකක් තියෙනවා. මොකද අපේ පළවෙනිම වීඩියෝ එකෙන්ද චූටි හැඳින්වීමක් මට කරන්න ඕනි. ඉතින් ආදරෙන් පිළිගන්නවා අපේ VS ඉලෙක්ට්‍රිකල් පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයාලා දන්නවා ඒ වගේම VS එඩිසන් කියන අපේ මේන් channel එකෙන් පටන් ගත්තාම ඒකේ දෙවෙනි channel එක තමයි මේ VS ඉලෙක්ට්‍රිකල් කියන්නේ. ඉතින් මේ channel එකේදී ගොඩක්ම අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ විදුලිය සම්බන්ධ දේවල්. ඉතින් මම දන්න දේවල් ඔයාලට කියන්නත්, ඔයාලා දන්න දේවල් මම ඉගෙන ගන්නත් තමයි මේ channel එක ගොඩක්ම තියෙන්නේ. අපි ඉස්සරහට ඉලෙක්ට්‍රිසිටි එක ගැන, ඉලෙක්ට්‍රිකල් පවර් එක ගැන ගොඩක් දේවල් අනිවාර්යයෙන්ම ඉගෙන ගමු. ඇත්තටම VS එඩිසන් YouTube channel එකේ තියෙන වීඩියෝස් මගේ සබ්ජෙක්ට් පාත් එකෙන් එහාට පැනපු එකක්. හැබැයි VS ඉලෙක්ට්‍රිකල් කියන්නේ මම යන පාත් එකේ එකක්. ඉතින් මට ඕනේ මම ඉගෙන ගන්න දේවල් ඔයාලත් එක්ක බෙදා ගන්න වගේම මටත් ගොඩක් දේවල් ඉගෙන ගන්න. ඒ වගේම මතක් කරන්න ඕනේ ඉලෙක්ට්‍රිකල් සම්බන්ධ මොනවාම හරි සර්විස් එකක් ඔයාලට අවශ්‍ය නම් ඔයාට පුළුවන් අපේ VS ඉලෙක්ට්‍රිකල් ප්‍රයිවට් ලිමිටඩ් වෙතින් ඔයාගේ අදාළ කරන සර්විස් එක ලබා ගන්න. එහෙනම් පිළිගන්න ඔයාලව VS ඉලෙක්ට්‍රිකල් අපේ අලුත් YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව අපේ main channel එක VS එඩිසන් YouTube channel එකත් subscribe කරලා නැත්නම් ඒකත් අනිවාර්යයෙන්ම දැම්ම subscribe කරන්න. එහෙනම් අපි යන් අපේ පළවෙනි වීඩියෝ එකට. මේමයි මම ඔයාලට කිව්වා ඔයාගේ ඕනිම ඉලෙක්ට්‍රිකල් සර්විස් එකක් අපෙන් ගන්න පුළුවන් කියලා. ඉතින් පළවෙනි සර්විස් එක විදියට හම්බුණ ෆෑන් එක මෝටර් එක රීප්ලේස් කරන එකක්. මට හිතුණා ඔයාලට මේක පෙන්නන්න. ඉතින් අපි බලමු කොහොමද ෆෑන් එක මෝටර් එකක් රීප්ලේස් කරලා මේ කැරකෙන්නේ නැති ෆෑන් එක ආයෙමත් කැරකෙන තත්ත්වයට කොහොමද හදාගන්නේ කියලා. එහෙනම් subscribe කරන්න, like කරන්න, share කරන්න. ඔයාගේ comment එක අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. අපි ආ වීඩියෝ එකට. එහෙනම් කතාවෙන් පස්සේ අපි බලමු වීඩියෝ කොහොමද හැදෙලා තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම හැමදේම වගේ ඔයාට සිද්ධ වෙනවා ෆෑන් එකේ කවර්ස් ටික අයින් කරගන්න. කවර්ස් ටික අයින් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට සිද්ධ වෙනවා මෝටරේ එළියට ගන්න. ඉතින් මේ මෝටරේ එළියට ගන්න එකෙන් ගොඩක්ම ඔයා දැනගන්න ඕනේ කොහොමද මේකේ වයරින් එක ගියලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ මෝටරකින් එනවා වයර් හතරක්, පාට හතරකින්. ඉතින් ඒකේ තියෙන්නේ නියුට්‍රල් වයර් එකයි, ඒ වගේම ස්පීඩ් 3ට කැඩිලා යන ලයිව් වයර් 3යි. ඉතින් මෙතනදී වාට මේක යන පාටවල් ගැන අනිවාර්යයෙන්ම දැනීමක් තියෙන්න ඕනේ. මොකද මේකේ නිල් පාට තියෙනවා, රතු පාට තියෙනවා, සුදු පාට තියෙනවා, වගේම කළු පාට තියෙනවා. හොඳට මතක තියාගන්න දෙයක් තියෙනවා. ඒක තමයි මේකේදී නියුට්‍රල් වයර් එක විදිහට යන්නේ කළු පාට වයර් එක. ඉතින් මේ විදිහට අපි දැන් මෝටරේ ෆෑන් එකේ ස්විච් බෝඩ් එකේ ඉඳලා එන වයර්ස් ටික වෙන් කරගන්න ඕනි. ඒ වෙන් කරන්න දෙයක් නැහැ. අන්න ස්විච් බෝඩ් එකේ ගලවලා අපිට පුළුවන් අලුත් මෝටරේ කෙලින්ම මේකට කනෙක්ට් කරන්න. මෙතන මේ ෆෑන් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි මට බොඩි එක ගලව ගන්න විදියක් නැහැ. මොකද ඒ තරමටම එන මලකඩ කාලා පොටවල් ගිහිල්ලා. හැබැයි මේ විදි මම මේකේ ඇනවල් හතර ගලවලා අලුත් මෝටරේ වයර්ස් ටික කෙලින්ම කනෙක්ට් කරලා තියෙන්නේ. මම ඔයාලට කිව්ව පාටවල් හතර. ඉතින් මේ පාටවල් හතරෙන් අමතක කරන්න එපා නියුට්‍රල් කියන්නේ කළු පාට වයර් එක. මම පොඩ්ඩක් පොඩි ටෙස්ටින් එකකට කියලා පාටවල් හතර වෙනම මේ විදියට කනෙක්ට් කරගත්තා. වැඩි සෙල්ලමක් දාන්න ඕනේ. මොකද ස්විච් බෝඩ් එකේ මෙන පාටවල් හතරෙන්ද ඒ පාට හතරට මේ පාට හතර කනෙක්ට් කරපුවම හරි. හැබැයි මම ස්විච් බෝඩ් එක ගලවලා බැලුවා. ස්විච් බෝඩ් එක ගැලවුවට පස්සේ මෙන්න මේ විදියට තමයි වයරින් සිස්ටම් එක ගිහලා තියෙන්නේ. නියුට්‍රල් වයර් එක කෙලින්ම කළු පාට වයර් එකට කනෙක්ට් කරලා ඩිරෙක්ට්ම ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ අනිත් වයර් තුන ස්පීඩ් 3ට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම දැන් අපි 230 output එක ගන්නවා. ඒකෙදි earth එක නියුට්‍රල් එක ලයිව් එක යනවා. ඉතින් ලයිව් එක කෙලින්ම එකක් කැඩලා යනවා. ෆෑන් එකේ තියෙනවා ලයිට් එකක්. අන්න ඒ ලයිට් එකට. ඒ ලයිට් එකෙන් පස්සේ තමයි මේ ස්විච් 3ට ගිහිල්ලා තියෙන්නේ. මතක් කරන්නම් ඔයාගේ ගෙදර ෆෑන් එකක් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රිකල් ඉක්විප්මන්ට් එකක් මේ විදිහට කැඩලා තියෙනවා. දැම්ම කෝල් එකක් ගන්න VS ඉලෙක්ට්‍රිකල්ට. එහෙම නැත්නම් අපේ Facebook page එකට කමෙන්ට් එකක් හරි මෙසේජ් එකක් හරි දාන්න. ඉතින් අපි යන් ආයි වීඩියෝ එකට. ඉතින් මේ තියෙන්නේ කැපැසිටර් එක. බැරි වෙලාවත් ඔයාගේ ෆෑන් එක ස්විච් එක ඔන් කරලා පස්සේ නිකන් සද්දයක් දාගෙන කැරගෙන්නේ නැතුව තිබිලා ඇඟිල්ලෙන් පොඩ්ඩක් කැරකුවම කැරකුණොත් ඔයා මෙන්න මේ කැපැසිටර් එක මාරු කරලා බලන්න. ඉතින් අපි ටෙස්ට් එකක් කරා. ටෙස්ට් එකෙන් පස්සේ මෙන්න මේ විදියට මෝටරේ කැරගෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන්නේ පොඩි ටෙස්ටින් එකකට වගේ කරන මෝටර් රීප්ලේසින් එක.
හරියටම කරනවා නම් අලුත් මෝටරේ තියෙන වයර් එක එහෙම කෙලින්ම යවන්න ස්විච් බෝඩ් එකට. ඉතින් බෝඩ් එකෙන් වයරින් එක කරලා ඔයාට පුළුවන් මේ විදියට ෆෑන් එක ආයෙමත් කනෙක්ට් කරගන්න. මොකද මේ විදියට කරන්න යන්න එපා. මොකද ප්‍රොටෙක්ෂන් එක ගොඩක් අඩුයි. බැරි වෙලාවත් එක වයර් එකකට ෂෝට් වුණොත් ඔයාගේ ෆෑන් එක ලෙෆ්ට් වෙයි. දෙයක් කියන්න ඕනේ VS Edison YouTube channel එකේ වීඩියෝස් වල වගේම තමයි මේකෙදිත් ගොඩක්ම ෆ්‍රී එකෙන් තමයි වීඩියෝස් කරා යන්නේ. මොකද කතා කරන භාෂාවෙන් තේරෙන සිංහලෙන් දෙයක් කිව්වම ගොඩක් මිනිස්සෙක්ගේ ඔළුවට යයි කියලා මම විශ්වාස කරන හින්දා. ඉතින් මේ විදිහට අපි මෝටර් කවර් එකක් දාගෙන අපේ ෆෑන් එකට මේ කෑලි ටික ආයෙමත් සෙට් කරගමු. ඉතින් ඔයා වයර් කනෙක්ට් කරගද්දී ඒවා අමුණනකොට එහෙම නැත්නම් පොඩි සෝල්ඩරින් පාරක් දානකොට ගොඩක් සැලකිලිමත්ව දාන්න. මොකද කොතනින්වත් ෂෝට් වෙන්න දෙන්න එපා. ඒ වගේම වයර් ඩැමේජ් වෙලා නම් ඔයා ඒකත් හොඳට බලන්න. ඒ වගේම ඔයා මෝටර් එක ටෙස්ට් කරද්දී හොඳට ටික වෙලාවක් සප්ලයි දීලා බලන්න. මොකද මෝටරේ ළඟින් දුම් දානවා වගේ එහෙම නැත්නම් නිකන් මෝටරේ පිච්චෙන ගඳක් වගේ ආවොත් ඔයාට තියෙන්නේ ඩැමේජ් වෙච්ච මෝටරයක්. ගොඩක් වෙලාවට ෆෑන් මෝටරයක් ආයෙමත් අලුතෙන් වයින්ඩින් කරනට වඩා මගේ නම් අදහස අලුතෙන්ම ගන්න එක හොඳයි කියලා. ඉතින් මේ විදිහට ඔයාගේ ෆෑන් එක ආයෙ රීඇසෙම්බලින් කරන්න තියෙන්නේ. එක ෆෑන් එකෙන් ෆෑන් එකට වෙනස්. ඒ වුණාට හැම එකෙම මේ වගේ තමයි යන්නේ. ඉතින් ඔන්න ඕකයි VS Electrical අපේ පළවෙනි කන්ටෙන්ට් එක. ඉතින් ඔයාලට තව දැනගන්න දේවල් එහෙම නැත්නම් ඕනි කරන වීඩියෝස් එහෙම නැත්නම් මට බනින්න හරි යෝජනා චෝදනා මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. අපි ඉක්මනින්ම තව වීඩියෝ එකකින් හමු වෙමු. VS Electrical සබ්ස්ක්‍රයිබ් කරන්න මතක ඇතුව VS Edison සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ඉක්මනින් හමු වෙමු.